Hello guys. අද VAW ගේ 4 වෙනි දවස. ඒ කියන්නේ තව දවස් හරියටම 747ක් තමයි තියෙන්නේ අපිට රුපියල් කෝටි 8ක සංචිත ධනයක් ඉතිරි කිරීම සඳහා. සමහර කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ විදිහට රුපියල් කෝටි 8ක් ඉතුරු කරනවා කියන්නේ ලොකු දෙයක් නෙවෙයි කියන එක. නමුත් අපි ලංකාවේ සාමාන්‍ය පුද්ගලයෙක් සැලකුවාම මේක අතිවිශාල මුදලක් කියලා අපිට සැලකන්න පුළුවන්. මගේ මේ වෑයම සාමාන්‍ය පුද්ගලයෙකුට මේසා විශාල මුදලක් ඉතිරි කළ හැකියි කියන දේ පෙන්눔 කරන්නට නියම ඉන්වෙස්ට්මන්ට් ප්ලෑන් එකක් ඔස්සේ ගමන් කරමි. මම මේකද උත්සාහ කරන්නේ ඔයාලට පෙන්වන්නට ට්‍රාන්ස්පේරන්ට්ලි මේ දේවල් කළ හැකි ප්‍රායෝගිකව කළ හැකි කියන එක. සාමාන්‍ය මොටිවේෂන් එකකින් ඔබට යමින් රියල් ටයිම් ඉම්ප්ලිමන්ටේෂන් කිරීම තමයි මගේ මේ සීරීස් එකේ සම්පූර්ණයෙන්ම කරන ලබන. ඒකට දවස් 750 අකණ්ඩව මේ සීරීස් එක අරගෙන යනවා. ඒකට අද දවසේදී මම විශේෂ දෙයක් ඔයාලට සඳහන් කරනවා. ඒ තමයි අපි කොහොමද ප්‍රයොරිටි එක මැනේජ් කරන ටූල් එකක් යූස් කරන්නේ. මෙන්න මේ ටූල් එකට විශේෂිත නමක් තියෙනවා. අපි ඒකට කියනවා අයිසන්හෝවර් මෙට්‍රික්ස් එක කියලා. ඇත්තටම මේ මෙට්‍රික්ස් එක ඉතාම වැදගත්. අපේ ගමනට මේ මෙට්‍රික්ස් එක ඉතාම වැදගත්. මොකද අපි එදිනෙදා වැඩ කටයුතු කරද්දී අර්ජන්ට් වැඩ, ඒ කියන්නේ හදිසි වැඩ මොනවද, වැදගත් වැඩ මොනවද කියන එක අපිට තේරෙන්නේ නැහැ මේකට ප්‍රමුඛතාවය දෙන්නේ කොහොමද කියලා. ඒ නිසා මේ මේට්‍රික්ස් එක තුලින් අපට හැකියාව ලැබෙනවා important task, ඒ කියන්නේ වැදගත් දේවල් මොනවද කියන එක සහ හදිසි වැඩ මොනවද කියන දේවල් හඳුනා ගන්න. ඒතර මේ මේට්‍රික්ස් එකේ තියෙනවා කැටගරිස් 4ක්. ඒ කැටගරිස් 4 තමයි do, schedule, delegate සහ delete කියලා. මම ඒක විස්තර කරන්නම්. එතකොට බලන්න මේ අයිසන්හෝවර් මේට්‍රික්ස් එකේ ඔයාලට පේනවා ඇති අර වම්පස කාණ්ඩය ගත්තොත් ඒකේ තියෙනවා urgent ඒ වගේම important. එතකොට urgent සහ important ඒවා තමයි ඔය do කැටගරියට එන්නේ. ඒ කියන්නේ හදිසි සහ important එක. මොනවද හදිසි සහ වැදගත් කියලා සැලකන්නේ? ඒ කියන්නේ ඔයාට දැන් ඔය දැනෙන ස්ට්‍රෙස් එකක් තියෙන්නේ. අන්න ඒ කියන්නේ ඔයාට යම්කිසි ස්ට්‍රෙස් එකක් තියෙනවා. ඩෙඩ්ලයින් එකක් කවර් කරන්න තියෙනවා. මෙන්න මේ කාල සීමාවදී කවර් කරන්න තියෙනවා. ඒ කියන්නේ විශේෂිත ප්‍රොජෙක්ට් එකක් තියෙන්නට පුළුවන්. විශේෂිත එක්සෑම් එකක් තියෙන්නට පුළුවන්. ඒ වගේම කිසියම් ડોක්ටර් කෙනෙක්ව channel කරන්නට පුළුවන්. ඒ වගේම gedara යම්කිසි වැඩක් තියෙනවා ඔබ අනිවාර්යෙන් සිටිය යුතු දෙයක්. අන්න ඒක කරන්නට ඕනි. අන්න ඒ වගේ වැඩ. ඒ කියන්නේ ඔබට ස්ට්‍රෙස් එකක් දැනෙන. දැඩි ස්ට්‍රෙස් එකක් දැනෙන දේවල් අපි කියනවා urgent සහ important task කියලා. ඊළඟට දෙවෙනි කැටගරියට ගියොත් ඒක අපි කියනවා schedule එක කියලා. මේ schedule එකට අයිති වෙන්නේ මේවා not urgent. ඒ කියන්නේ මේවා හදිසි නෑ. නමුත් important. ඒ කියන්නේ ඔයාගේ vision එකට යන්නට, ඔයාගේ long term vision එකට යන්නට මේවා දැඩි බලපෑමක් සිද්ධ කරනවා. මේවා හදිසි නෑ කියන එකෙන් අදහස් කරන්නේ නෑ මේවා important නෑ කියලා. මේවා ඊටාම important. උදාහරණයක් විදිහට ඔයාට තියෙනවා ඔයාගේ විශේෂිත long term project එකක් ඉම්ප්ලිමන්ට් කරන්න. ඒ වගේම ඔයාට ඔයාගේ network එකක් build කරන්න තියෙනවා. ඒක ඊටාම වැදගත් ඔයාගේ goal achieve කරන්න. ඔයාට මුදල් ලැබෙන්න. ඔයාගේ online course එකක් තියෙනවා ඔයාට සකස් කරන්න. නමුත් ඒක අද හෙට නෙවෙයි. ඒක මාස කිහිපයකින් එන්නේ. දැන් උදාහරණයක් විදිහට අර මම ඊයේ සකස් කරපු අර online course එක ඒක වැටෙන්නේ මේ schedule කියන කාණ්ඩයට. ඒක හදිසි වැඩක් නෙවෙයි. ඊළඟ තුන්වෙනි කාණ්ඩය ගත්තොත් ඒක delegate කාණ්ඩය කියලා හඳුන්වනවා. මේක ඇත්තටම urgent, මේක හදිසි. නමුත් මේක important නෑ. තරම් වැදගත්කමක් නෑ. ඒ කියන්නේ මේක හදිසි වුණාට ඔයාගේ තියෙන සාමාන්‍ය ස්කිල් සෙට් එකෙන් ඔයාට වැඩි ආයාසයක් දරන්නේ නැතුව මේ වැඩේ කරගෙන යන්නට පුළුවන්. උදාහරණයක් වශයෙන් මගේ ඉන්ටර්වියු එකේ මගේ තියෙන programs IIP program එක තියෙනවා. දැන් ඒව කරගෙන යන්නට මට ලොකු ආයාසයක් දරන්නට අවශ්‍ය නැහැ. නමුත් ඒවා හදිසි. ඒ කියන්නේ මේ කාල සීමාවේදී ඒවා කරන්නට ඕනේ. නමුත් මට ඒකදී ලොකු අර ස්ට්‍රෙස් එකක් එහෙම දෙයක් නැහැ. එතකොට මම ඒවා අයිති කරගන්නේ හදිසි. නමුත් not important කාණ්ඩ. ඒ කියන්නේ මේකෙන් මට ඉෆෙක්ට් එකක් නැහැ. මට මේ බලපෑමක් සිද්ධ වෙන්නේ නැහැ. මොකද මට අමුතුවෙන් කියලා ස්ටඩි කරන්න දේවල් නැහැ. එතකොට ඒවා අපි දානවා ඩෙලිගේට් කාණ්ඩය කියලා. ඊළඟට not urgent කියන එකට not urgent සහ not important කාණ්ඩයට තමයි මේ delete කියන කැටගරිය අයිති වෙන්නේ. ඇත්තට මේවා වැදගත්කමක් නැහැ. ඒ වගේම මේවා හදිසිත් නැහැ. නමුත් ඒවා යම්කිසි ටාස්ක් විදිහට අපි එදිනෙදා කටයුතු කරනවා. උදාහරණයක් විසින් අපි YouTube වීඩියෝස් බලනවා.
ඒ වගේම Facebook එකේ අපි කමෙන්ට්ස් දාන්න, පෝස්ට් එකක් දාන්න. හරිද? විවිධ අපිට හිතනවා පොඩි පික්නික් එකක් යන්න. හරිද? නමුත් ඒක අත්‍යවශ්‍ය දෙයක් නම් ඒක අපිට දාන්න පුළුවන් අර්ජන්ට් කැටගරියට. නමුත් අපි හිතමු නිකන් අපි ජොලියට යන දෙයක් කියලා. ඒක වැදගත්කමක් නැත්නම් අපිට ඒක දාන්න පුළුවන් ඩිලීට් කැටගරියට. ඩිලීට් කැටගරියට කියලා කියන්නේ ඒක ඩිලීට් කරනවා කියලා එක නෙමෙයි. අරවත් එක්ක සංසන්දනය කරද්දී මේ වගේ වැදගත්කමක් නැහැ. අපිට ඒවා අයින් කිරීමේ හැකියාව තියෙනවා. එහෙනම් දැන් මම බලන්න මගේ ලිස්ට් එක සාමාන්‍ය මේ කැටගරිස් වලට ඇතුළත් කරන උපරිම සංරචක සංඛ්‍යාව 10ක් කරන්න. 10ට වඩා අඩුවෙන් පවත්වා ගන්න. එතකොට තමයි ඔයාලට මැනේජ් කරන්න හැකියාව තියෙන්නේ. දැන් ඔන්න මම මේක හොඳට විෂුවලයිස් කරන්න මම මේවට පාටක් දාගන්න. ඔයාලත් ඒ විදිහට පාට දාගන්න. එතකොට අර urgent සහ important කැටගරියට මම දානවා කොළ පාට. ඒ වගේම not urgent සහ important කැටගරියට මම දානවා කහ පාට හෝ තැඹිලි පාට. ඒ වගේම urgent ඒ not important කැටගරියට මම දානවා නිල් පාට. not urgent ඒ වගේම not important කැටගරියට මම දානවා රතු පාට. ඒ විදිහට පාට දාගන්න. එතකොට ඔයාට මේක හොඳට ඔළුවට යනවා. එතකොට මගේ දැන් ඉස්සරහට එනවා මේ 30 වෙනිදාට බයෝ කම්පියුටිං එක්සැමිනේෂන් එක. මගේ MSc එක්සැමිනේෂන් එක කරනවා. ඊට පස්සේ 5 වෙනිදාට එනවා ජෙනටික්ස් එක්සැමිනේෂන් එක. මේ දෙක ඊටාම හදිසි ඒ වගේම ඊටාම වැදගත්. මට ඒවට හොඳ රිසල්ට්ස් ගන්න. ඒ වගේම මේ සතිය තුලදී මට තියෙන ප්‍රොජෙක්ට් දෙකක් ඉවර කරන්න. ඒ ප්‍රොජෙක්ට් දෙක මම කළ යුතුයි. ඒ වගේම මට මේ චින්ටි චෙක්ලිස්ට් කියලා කියන්නේ ඒක මගේ පර්සනල් දෙයක්. නමුත් ඒක ඊටාම වැදගත්. මම මේකේ දාලා තියෙනවා මේ IIP සහ IR කියන එක. නමුත් මේ සතියේදී මේක ඊටාම වැදගත්. මොකද මේ ස්ටුඩන්ට්ස්ලව ඉන්ඩස්ට්‍රියට යොමු කරන්නට ඕන. ඒ නිසා මම ඒක දාලා තියෙනවා IIP සහ IR කියන එකත් මගේ important සහ urgent කියන කැටගරියට. ඊට පස්සේ MSc ස්ටැට් එක එන්නේ 12 වෙනිදා. ඒක මට එතරම්ම ඉම්පෝටන්ට් නෑ මේකත් එක්ක සංසන්දනය කරන්න. ඒ වගේම මෙඩිකල් ඉන්ජිනියරින් කියලා මගේ ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා. ඒ ප්‍රෝග්‍රෑම් එක වැදගත්. නමුත් හදිසි නෑ මේ සතිය තුලදී. ඒ වගේම මට බුක් එකක් ලියන්න තියෙන ML බුක් එකක්, ඒ වගේම ML කෝස් එකක් තියෙනවා. ඒ වගේම NL CR සහ අනිත් ඒවා දාලා තියෙන මට පර්සනල් කීවර්ඩ්ස් තමයි මම දාලා තියෙන්නේ. ඒවා not urgent but important. ඒ වගේම දැන් මම වීඩියෝ මේක් කරන්නට ඕනේ. මේ ප්ලේලිස්ට් එක තියෙනවා, Python ප්ලේලිස්ට් එක තියෙනවා. ඒ වගේම අපේ අනිකුත් ප්ලේලිස්ට්ස් තියෙනවා. ඒවා මේන්ටේන් කරන්න පුළුවන්. නමුත් මට ඒවා හදිසි අදාළ කාලෙ සිද්ධ වෙන්න පුළුවන්. නමුත් ඒක not important කියන කැටගරිය දාන්නේ මට ඒකට ලොකු ආයාසයක් දරන්න ඕනේ නැහැ. ඒ වගේම social media promotions තියෙනවා. ඒ වගේම මගේ network එක build කරන්නට ඕනේ. ඒ වගේම මේ V8 playlist එක යන්නට ඕනේ, blog ලියන්නට ඕනේ. ඒවා not important but urgent. ඒ වගේම ගත්තොත් එහෙම not important සහ not urgent කියන එකට ගන්නට මම දැන් ඔය Facebook එකේ කට්ටියට එයාලට උපදෙස් දෙනවා, කමෙන්ට් කරනවා, ඒ වගේම පෝස්ට් දානවා. ඒ වගේම YouTube එකෙත් සමහර වෙලාවට ඔය ඩ්‍රාමා වගේ දේවල් යනවා, ක්‍රිකට් මැචස් එහෙම බලනවා. දැන් ඕවා ඔක්කොම මට හල හැකි දේවල්. ඒ කියන්නේ මට ඒ වගේ වැදගත්කමක් මට එකතු වෙන්නේ නැහැ. ඒ නිසා මම ඒවා delete කියන කැටගරියට තමයි දාන්නේ. ඒකට ඔයාලා decide කරන්න. ඔයාලගේ මේ ලිස්ට් එකට, මේ ප්‍රයොරිටි ලිස්ට් එකට, ඒ කියන්නේ අයිසන්හෝවර් මැට්‍රික්ස් එක කොහොමද ඔයාලා සකස් කරන්න කියන එක. මේක ඇත්තටම ඔයාලා ඩේලි අප්ඩේට් කරන්න ඕනේ. එතකොට මම අද දවසේදී මේ ලිස්ට් එක මේ විදිහට සකස් කරනවා. හෙට දවසේදීත් මම මේක අප්ඩේට් කරගෙන යනවා. හෙට දවසේදී මම වීඩියෝ එකේදී මේ දේ විස්තර කරන්නේ නැහැ. නමුත් මම ඒක ඩේලි ඒ දේ කරගෙන යනවා. එහෙනම් ඔයාලත් මේ විදිහට ඔයාලගේ වැඩේ අප්ඩේට් කරගන්න. එතකොට අපේ ගමන සාර්ථකව ඉස්සරහට යනවා. බොහොම ස්තුතියි.